කාමරුෂ්ණත්වයේ සුපිරිසන්නායක මේ දවස්වල විද්‍යාත්මක ලෝකයේ හොල්ලන මාතෘකාවක්. කොරියාවේ විද්‍යාඥයන් කීප දෙනෙක් කාමරුෂ්ණත්වයේ සුපිරිසන්නායකයක් හොයාගත්ත කියලා ගොඩක් විද්‍යාත්මක පබ්ලිකේෂන්ස් වාර්තා කරනවා. ඒක ගැන අලුත්ම නිවුස් එකකට මම පස්සේ එන්නම්. මේ සරලවම මේ සුපර් කන්ඩක්ටර් එකේ වැදගත්කම මොකද්ද සුපර් කන්ඩක්ටිවිටි කියන්නේ? කියන්නේ සුපිරිසන්නායකතාවය කියන්නේ මොකද්ද සහ සන්නායකතාවය මොකද්ද කියන එක ගැන චුට්ටක් පැහැදිලි කරගෙන ඉමු. ඉතින් සන්නායකතාවය කියලා කියන්නේ බේසික්ලි මොකක් හරි ලෝහමය ද්‍රව්‍යයක් කරා අපිට මොකක් හරි ද්‍රව්‍යයක් කරා ලෝහමය අමතක කරනකොට මොකක් හරි ද්‍රව්‍යයක් කරා අපිට විද්‍යුතය ගමන් කරවන්න පුළුවන් නම් ඒක සන්නායකයක් බවට පත් වෙනවා. ඉතින් ස්වභාවය අපිට නිතරම හමු වෙන සන්නායක ගොඩක් වෙලාවට ලෝහ. එතකොට මේ ලෝහ වලට පුළුවන් විදුලිය සන්නායනය කරන්න. හැබැයි හැම ලෝහයම එක වගේ විදුලිය සන්නායනය කරන්නේ නැහැ. ඒක විවිධ මට්ටමින් තමයි විවිධ ලෝහ වර්ග විවිධ විදිහට විදුලිය සන්නායනය කරන්නේ. එතකොට මේකට උදාහරණයක් අපි ගත්තොත් අපි දන්නවා ඇලුමිනියම් කොපර් වගේ කේබල්ස්. ඇලුමිනියම් කේබල්ස් වලට වඩා කොපර් කේබල්ස් වලට වඩා හොඳට විදුලිය සන්නායනය කරන්න පුළුවන්. ඇලුමිනියම් යොදා ගන්නවා සමහර අවස්ථාවලදී ඒක ටිකක් මිලෙන් අඩු නිසා සහ පෘථිවි පෘෂ්ඨය මත වැඩිපුර ඇලුමිනියම් තියෙන නිසා. එතකොට මේ කොපර් සන්නායකයක් ගත්තොත් උදාහරණයකට කොපර් වලට පුළුවන් ඉතා හොඳට අනෙක් ලෝහයන්ට සාපේක්ෂව විදුලිය සන්නායනය කරන්න. මේකට මූලිකම හේතුවක් බවට පත් වෙන්නේ මේ කොපර් පරමාණු. කියන්නේ අපි දන්න කොපර් කියන පරමාණුවේ ලැටිස් එක. මොකද්ද මේ පරමාණුක ලැටිස් එක කියලා කියන්නේ? හොඳයි. පරමාණුක සැකැස්ම මේ ලෝහය හැදිලා තියෙන මොලිකියුල්ස් සහ කොපර් කියන පරමාණු එකතු වෙන්නේ. එතකොට මේ කොපර් පරමාණු එකතු වෙලා මේ ලෝහය පරමාණු බිලියන ගණනක් ට්‍රිලියන ගණනක් එකතු වෙලා මේ ලෝහය වයර් එකක් විදියට හැදෙනවා. මේක වයර් එකක් කරගන්න එක අපේ වැඩක්. මේක පොළොවෙන් හම්බෙන විදිය නෙමෙයි. මම එච්චර දුරට යන්නේ නැහැ. මම අදාළ දේ විතරක් කතා කරන්න. එතකොට මේක වයර් එකක් විදියට හැදුවට පස්සේ මේකේ තියෙනවා කොපර් පරමාණු. මේ කොපර් පරමාණු එකට සම්බන්ධ වෙලා මේක එක ගුලියක් වගේ තමයි පවතින. ඒකට අපි කියනවා ලැටිස් එකක් කියලා. මේ ගුලියක් විදිහට පැවතුනාට කිව්වට ඒක ඇත්තට මෙහෙම දෙයක්. ඒක බොහොම ක්‍රමානුකූල ස්ට්‍රක්චර් එකක්. ක්‍රමානුකූල සැකැස්මකට තමයි මේ පරමාණු එකිනෙක හා යාබදව පවතින්නේ ස්වභාවය. එතකොට මේ එකිනෙකව යාබදව ළඟට වෙලා පැවතීම නිසා ඒ එකිනෙක අතර පරමාණුක බන්ධනය සිද්ධ වෙන නිසා අපිට පුළුවන් කොපර් කියන එක ඝන ද්‍රව්‍යයක් විදිහට ස්වභාවය දකින්න. ඒ වගේම මේකේ විශේෂයක් තියෙනවා. ඒ කොපර් පරමාණු ලැටිස් එක ඇතුලේ මේ කොපර් පරමාණු සැකැස්ම ඇතුලේ අපිට දකින්න ලැබෙනවා නිදහස් ඉලෙක්ට්‍රෝන ගණනාව. එතකොට නිදහස් ඉලෙක්ට්‍රෝනයක් කියලා කියන්නේ මේ එක පරමාණුක න්‍යෂ්ටියකට බන්ධනය වෙලා ඒකටම ඇලිලා ඉන්න ඉලෙක්ට්‍රෝනයක් නෙමෙයි. කොපර් වල විශේෂයෙන්ම ලෝහ වර්ගවල මේ එක පරමාණුක නියුක්ලියයි එකකට බැඳෙන්නේ නැතුව නිදහසේ පවතින ඒ ලැටිස් එක ඇතුලේ එහෙ මෙහෙ දුවන ඉලෙක්ට්‍රෝන ගණනාවක් තියෙනවා. හරි අනික් ලෝහ වලට හෝ අනික් ද්‍රව්‍යයන්ට සාපේක්ෂව. එතකොට මේ බැටරියක් සහිත පරිපථයකට අපි වයර් එකක් සම්බන්ධ කරාම අපි ඒ බැටරිය හරහා ඒ ධනාග්‍රය ත්‍රිඅග්‍රයත් හරහා අපි වෝල්ටේජ් එකක් ලබා දෙනවා. වෝල්ටේජ් එකක් කියලා අපි විභවයක් ලබා දෙනවා. විභවයේ අණුව මේ ඉලෙක්ට්‍රෝන ගමන් කරන්න පටන් ගන්නවා මේ පරිපථය හරහා. විභවයේ අඩු තැන සිට විභවයේ වැඩි තැනට ඉලෙක්ට්‍රෝන ගමන් කරන්න පටන් ගන්නවා. එතකොට මෙන්න මේ අර නිදහස් ඉලෙක්ට්‍රෝන ටික තමයි මේ ගමනාගමනය කරන්න පටන් ගන්න. පරමාණු ටික එහෙම තියෙනවා. ඒ අතරින් මේ පරමාණු අතරින් මේ නිදහස් ඉලෙක්ට්‍රෝන ටික ගමන් කරන්න පටන් ගන්නවා. උදාහරණයකට ගත්තොත් අපි හිතමු කාමරයක් තියෙනවා. ඒක ඇතුලේ මිනිස්සු අත්වැල් බැඳගෙන එක්තරා රටාවකට හිටගෙන ඉන්නවා. එතකොට අත්වැල් බැඳ ගැනීම පරමාණුක බන්ධනය කියලා හිතන්න. එතකොට මේ මිනිස්සු කියන කට්ටිය පරමාණුක න්‍යෂ්ටි එහෙම නැත්නම් පරමාණු කියලා හිතන්න. එතකොට මේ අතර නිදහස් ඉලෙක්ට්‍රෝන ටිකකුත් ඉන්නවා. වැඩිහිටි මිනිස්සු තමයි මේ උඩ ඉන්නේ. යටින් ඉන්න චූටි ළමයි කීප දෙනෙක් හැමතැනම මේ කාමරේ හැමතැනම හිට මෙහෙට දුවනවා. එතකොට අපි යම් කිසි විභවයක් ඇති කරාම අපි ළමයි ටික කාමරේ කෙරෝලකට අපි නිකන් උදාහරණ කරගන්නකො ළමයි ටික වැඩිපුර ඉන්නේ කාමරේ කෙරෝලේ කියලා. අපි ඇවිල්ලා අනිත් පැත්තෙන් දොර ඇරලා ඒ ළමයින්ට කියනවා දැන් ඕගොල්ලෝ මේ වැඩිහිටියන්ගේ ඇඟේ ගැටෙන්නේ නැතුව කාමරෙන් එළියට එන්න. ඔන්න ඔක තමයි විභවයක් ලබා දුන්නා වෙන්නේ. එතකොට විභවයක් ලබා දුන්න විදිහට දොර ඇරියට පස්සේ ඒක තමයි විභවයට උදාහරණය. අර ළමයි අර කෙරෝලින්ද දොර ඒ කාමරෙන් එළියට යන්න අර වැඩිහිටියන්ගේ ඇඟේ නොගැටි මැදින් එන්න ඕනේ ෂේප් එකේ. ඇවිල්ලා එළියට යනවා. ඕක කරන්න පුළුවන් වැඩක්ද? ඕක ඇත්තටම ඇඟේ නොගැටි එන්න පුළුවන් දොයි වැඩිහිටියන්ගේ. ඕක තමයි ලැටිස් එක. ලැටිස් එක හැප්පෙන්නේ නැතුව ඉලෙක්ට්‍රෝනට එන්න පුළුවන්. හැමතිස්සෙම බෑ. ඉතින් ලෝහ වර්ගවල ඔය හැකියාව වැඩි. එතකොට ඒගොල්ලෝ එහෙම අනිත් කාමරේ කෙරෝල ඉඳලා ඔය ලැටිස් එක අස්සෙන් එන්න හදනකොට කීප දෙනෙක් අනිවාර්යයෙන්ම කාගේ හරි ඇඟේ වැදිලා ඒගොල්ලෝ ගමන් කරපු දිශාවට යන්න බැරුව બ્લોක් වෙලා වෙන පැත්තකට විසි වෙනවා. වෙන පැත්තකට ගමන් කරනවා. ඉතින් ළමයි නම් ඕක හරි පාරේ හදාගෙන ඉන්නේ. නමුත් ඉලෙක්ට්‍රෝන එහෙම කරන්නේ නැහැ. විසිරුණා තමයි. කීප දෙනෙක් එනවා දොරෙන් එළියට. ඒ වගේම ප්‍රමාණයක් සෝයිට වැඩි ප්‍රමාණයක් එළියට විසිවෙන්න ඉඩ තියෙනවා. මේ එළියට විසවීම තමයි අපි ශක්තිය විදිහට දකින්නේ. මොකද ඒගොල්ලෝ ගිහිල්ලා ලැටිස් එකේ හැප්පුණාම එතන යම් කිසි ශක්තියක් නිකුත් වෙනවා. ඒ නිකුත් වෙලා ඒගොල්ලන්ගේ දිශාව වෙනස් වෙනවා. මේක අපිට දැනනවා රස්නේ විදිහට. එතකොට ප්‍රතිරෝධය රෙසිස්ටන්ස් කියන්නේ ඔන්න ඕක. ලෝහයක තියෙන ප්‍රතිරෝධය කියන සංකල්පය එන්නේ ඔන්න ඔතෙන්දී. ඉතින් ප්‍රතිරෝධයේ අඩු මෙටල්ස් අපි හොයාගන්න උත්සාහ කරනවා. මොකද එතකොට අපිට වැඩිපුර ශක්ති හානියකින් තොරව විදුලි සම්ප්‍රේෂණය කිරීම වැනි කාර්යයන් ගොඩකට අපිට මේ ලෝහය භාවිත කරන්න පුළුවන්.
හරි. දැන් මම හිතන්නේ ඔයගලන්ට මේ කන්ඩක්ටිවිටි සන්නායකතාවය කියන එක තේරෙන්නේ නැති. එතකොට අපිට පුළුවන් නම් මෙන්න මේ ඉලෙක්ට්‍රෝන ගිහිල්ලා ලැටිස් එකේ හැප්පෙන්නේ නැතුව මුලදී පටන් ගත්ත ඉලෙක්ට්‍රෝන ටික ඔක්කොම අනිත් පැත්ත දොරෙන් එළියට ගන්න ඕක තමයි සුපිරිසන්නායකතාවය කියන්නේ. ලැටිස් එකේ හැප්පෙන්නේ නැතුව ඒගොල්ලන්ට ක්‍රමානුකූලව එන්න පාරක් හදලා දීලා තියෙනවා. එතකොට ඒගොල්ලෝ ඒ පාරේ එනවා කිසිම බාධකයක් නැහැ වටේ තියෙන පරමාණු වල. හරි. අන්න ඕක තමයි සුපිරිසන්නායකතාවය. ඉතින් ඕක අයි අපිට හදාගන්න බැරි. ඇයි තාම ලෝකේ සුපිරිසන්නායකයක් නැත්තේ අපිට එදිනෙදා ජීවිතේට පාවිච්චි කරන්න පුළුවන්. ඒකට හේතුව තමයි දැනට පවතින සුපිරිසන්නායක අපි හදලා තියෙන්නේ අතිශය ස්පෙસિෆික් කන්ඩිෂන්ස්. ඒ කියන්නේ අතිශය සුවිශේෂී වූ වාතාවරණයන් මත අධික පීඩනයක් සහ අධික ශීතලක් අපි ලබා දෙන්න ඕනේ වෙනත් ශක්ති ප්‍රභවයක් භාවිතා කරලා මේ සන්නායකයට ඒ විදිහට සුපිරිසන්නායකතාවය ළඟා කරගන්න. ඒතර ඕක එකක් වෙනත් ශක්ති ප්‍රභවයක් භාවිතා කිරීම නිසා මේක zero net energy system එකක් නෙමෙයි. ඒ කියන්නේ අපිට එළියෙන් ශක්තියක් ලබා දෙන්නවා මේ අදාළ ලෝහය හෝ මොකක් හරි ද්‍රව්‍ය කූල් කරන්න. ඒක කූල් කරාට පස්සේ අර ලැටිස් එක හැප්පෙන්නේ නැතුව අපිට ඉලෙක්ට්‍රෝන වලට එන්න පාරක් හදලා දෙන්න පුළුවන්. ඒක ගැන මම චුට්ටකින් කියන්නම්. ඊට අමතරව ඒකට ලොකු ප්‍රෙෂර් එකක් දෙන්න ඕනේ. ඉතින් මේ කූලින් සිස්ටම් එකටයි මේ ප්‍රෙෂර් සිස්ටම් එකටයි අධික මුදලක් සහ ලොකු ඉඩක් වැය වෙනවා. ඉතින් මේක කරගන්න බැරි නිසා තමයි සාමාන්‍යයෙන් එදිනෙදා ජීවිතේ අපිට දකින ඩිවයිසස් වල මේ සුපිරිසන්නායකතාවය නැත්තේ. පොඩ්ඩක් කියලා ඉන්නම් මේ කූල් කරාම කොහොමද මේ සුපිරිසන්නායකතාවය ලැබෙන්නේ කියලා. ඔව්. අපි දන්නවා පරමාණු වල තියෙන අර මම කියවන ලැටිස් එකේ හැප්පෙන්නේ නැතුව එන්න පුළුවන් වෙන්න ඕනේ කියලා. ලැටිස් එක මැද්දෙන් අපි යාට පාරක් හදලා දෙන්න ඕනේ ස්මූත්ලි එන්න. අන්න ඒක හදලා දෙන්න හේතුව තමයි මොකද මේ ලැටිස් එක යම් කිසි කම්පනයන් වලට ලක් වෙමින් පවතින හැමතිස්සෙම සාමාන්‍ය උෂ්ණත්වයේ තියෙනකොට ඒ වගේම අපි උෂ්ණත්වය පිටතින් ලබා දුන්නොත් හරි යම් කිසි ශක්තියක් පිටතින් ලබා දුන්නොත් මේ ලැටිස් එකේ කම්පන ප්‍රමාණය වැඩි වෙන්න ගන්නවා. එතකොට මේ ලැටිස් එකේ තියෙන ඒ අභ්‍යන්තර ශක්තිය, ඒ අභ්‍යන්තර කැළඹීම අපිට අඩු කරන්න පුළුවන්. ඇත්තම කැළඹීම අපිට අඩු කරන්න පුළුවන්. එළියෙන් සීතලක් ලබා දීම. එතකොට මේ එළියෙන් සීතල සහ ප්‍රෙෂර් එක ලබා දුන්නාම අරගොල්ලන්ට කැළඹෙන්න තියෙන ඉඩ අඩු වෙලා ඒගොල්ලෝ කැළඹීම අඩු කරගන්නවා. එතකොට අර එන ළමයින්ගේ අර අපි උදාහරණයේදී එන ළමයින්ගේ වැඩිහිටියා හැප්පෙන්න තියෙන අවස්ථාව අඩුයි. එතකොට එයාට මෙහෙම පාස් වෙන්න පුළුවන්. නමුත් සාමාන්‍ය තත්ත්වයේදී ගොඩක් මෙටල්ස් වල උනත් මෙන්න මෙහෙම එක මේ ලැටිස් එක මේ සැකස්ම පොඩ්ඩක් හෙල්ලි තියෙන්නේ. අර ඉලෙක්ට්‍රෝන කෙලින් පාරේ ආවත් මේ හැප්පෙනකොට පොඩ්ඩක් මෙහෙට එකක් මේක වැදිලා මේක මෙහෙ කැලියා. ඉතින් ඕක තමයි සරලව මේ සුපිරිසන්නායකයක් කූල් කරාම සහ ප්‍රෙෂර් කරාම මේ ඒ කැළඹීම අඩු වෙලා ඉලෙක්ට්‍රෝන වලට ස්මූත්ලි ගමන් කරන්න හැකියාව ලැබෙනවා කියලා කියන්නේ. ඒතර මෙන්න මේක කාම උෂ්ණත්වයේදී ළඟා කර ගැනීම තමයි සයන්ටිෆික් හෝලි ග්‍රේල් එකක් කියලා අපි සලකනවා. ඒ කියන්නේ සයන්ස් වල අපිට ගන්න පුළුවන් උපරිම තැනක සොයා ගැනීමක් තමයි මේ සුපිරිසන්නායකතාවය ළඟා කර ගැනීම. ඉතින් ඕක මේ කොරියන් විද්‍යාඥයෝ කීප දෙනෙක් හොයාගත්තා කියලා පසුගිය මාසයේ ලොකු හාවක් ගියා. ඒක වෙනත් අය වෙනත් විද්‍යාඥයෝ ලෝකෙ වටේ මේ පරීක්ෂණ පත්‍රිකාව අරගෙන ඒගොල්ලන්ගේ ලැබ්ස් වල මේක නැවත ප්‍රතිඋත්පාදනය කරගන්න පුළුවන්ද කියලා ටෙස්ට් කරනවා. ඒක තමයි සයන්ටිෆික් මෙතඩ් එක. කවුරුත් ඇවිල්ලා මම මේක හොයාගත්තා මට මේක කරන්න පුළුවන්. මට අහසින් මේක මතු කරලා දෙන්න පුළුවන්. මට සෞභාග්‍ය උදා කරලා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි දෙයක් ඇවිල්ලා මට zero energy machine එකක් එහෙම නැත්නම් අපි කියනවා මේ perpetual energy machine එකක් හදන්න පුළුවන්. ඒ කියන්නේ කිසිම ප්‍රතිරෝධයක් නැති සදාකාලිකව වැඩ කරන යන්ත්‍රයක් මට නිෂ්පාදනය කරන්න පුළුවන්. එහෙම නැත්නම් මට අරක පුළුවන් මේක පුළුවන් කියලා තනි පුද්ගලයෙක්ව කීප දෙනෙක් ඇවිල්ලා කිව්වට ඒක විද්‍යාත්මකව කවුරුත් පිළිගන්නේ නැහැ. හේතුව තමයි ඒ අදාළ දේ ඒගොල්ලෝ කියන කන්ඩිෂන්ස් යටතේ වෙනත් අයට උත්පාදනය කිරීමේ හැකියාව තිබිය යුතුයි ලෝකෙ විවිධ පැතිවලින්. ඒතකොට විද්‍යාත්මක ක්‍රමයේදී වෙන්නේ මම දෙයක් හොයාගත්තා කියලා කිව්වට පස්සේ මම ඒකට විද්‍යාත්මකව යම්කිසි පේපර් එකක් අවුට් කරන්න ඕනේ කෙනෙක් කරන ක්‍රමවේදයක් වෙන කෙනෙකුට ඒක බලලා ඒ පරීක්ෂණ නැවත කරන්න පුළුවන් විදිහේ හැකියාවක් ලබා දෙන විදිහේ යම්කිසි දැනුමක් මම එළියට නිකුත් කරන්න ඕනේ. ඒකට අපි white paper එකක් කියලා කියනවා. එතකොට මෙන්න මේවා නිකුත් කරාට පස්සේ ඒක දිහා බලාගෙන වෙනත් අය මේගොල්ලන් කරන්නේ බොරුවක් වෙන්න ඇති කියන සැකය මත ඒගොල්ලෝ නැවතේ පරීක්ෂණය කරලා බලනවා. ඉතින් හැමතිස්සෙම මේ විද්‍යාත්මක ලෝකයේ මේ ගැටීම ඇති වෙන්නේ ඒකයි අපි හැමතිස්සෙම බලන්නේ අනිත් කෙනා වැරදි කියලා ප්‍රූව් කරන්න. එහෙම ප්‍රූව් කරන්න බැරි වුණොත් අපිට පිළිගන්න වෙනවා නිතර. කියන්නේ හැමතිස්සෙම අපි කරන පරීක්ෂණ 100ක් කරොත් පරීක්ෂණ 95කට වැඩි ප්‍රමාණයකින් අපිට එයා බොරුකාරයෙක් නෙමෙයි කියපු දේ ඇත්තයි කියලා අපිට ඔප්පු වුණොත් අපි පිළිගන්නවා ඒක scientific truth එකක් විදිහට. එතකොට ඔන්න ඔය scientific truth එකක් විදිහට අපි පිළිගන්න පුළුවන් මට්ටමේ පරීක්ෂණයක් මේ LK99 වලට unfortunately අද වෙනකන් වෙලා නැහැ. ඒ කරපු හැම peer පරීක්ෂණයක් මේ කියන්නේ අනිත්කුත් විද්‍යාඥයෝ කරපු හැම පරීක්ෂණයක්ම අද වෙද්දී සාර්ථක වෙලා නැහැ. මේගොල්ලන්ට ඒ පරීක්ෂණේ වැරදිලා තියෙනවා කියන එක තමයි අද වෙද්දී හැමතැනම කතා බහට ලක් වෙන කාරණේ. ඉතින් කාමරුෂ්ණත්වයේ සුපර් කන්ඩක්ටර් එකක් හොයාගැනීමේ සිහිනය තව දුරටත් පවතීවි කියන එක තමයි දැන් නැවතත් විද්‍යාඥයෝ කියන්නේ. මම පොඩ්ඩක් එන්නම් මේ කාමරුෂ්ණත්වයේ සුපර් කන්ඩක්ටර් එකකින් අපිට ලබා ගන්න පුළුවන් බෙනිෆිට්ස් මොනවද? අපි මේක හොයාගත්තොත්.
අතට කාම උෂ්ණත්වයේ සුපර් කන්ඩක්ටර් එකක් කියන්නේ අපිට ඒක කූල් කරන්න හෝ ප්‍රෙෂර් කරන්න අර ඇඩිෂනල් සිස්ටම් එක අවශ්‍ය නැහැ. ඒතකොට අපි ක්වොන්ටම් කම්පියුටර්ස් කියන සබ්ජෙක්ට් එක ගත්තා. දැන් අපි දකිනවා ලොකු කූලින් ස්ට්‍රක්චර් එකක් තියෙනවා කම්පියුටර් එකේ. අපි කම්පියුටර් කියලා ඇත්තටම දකින්නේ මේ කූලින් ස්ට්‍රක්චර් එක. ඒතකොට ඕකේ අවශ්‍යතාවය සෑහෙන ප්‍රමාණයකට අඩු වෙන්න ඉඩ තියෙනවා. ඊට පස්සේ සෙන්සර්ස් වලට අපි භාවිතා කරන සෙන්සර්ස් උදාහරණයකට අපි නිකන් මම ආස කරන ෆීල්ඩ් එකක් තමයි මේ මිලිටරි ජෙට්ස් ෆයිටර් ජෙට්ස්. ඒතර ෆයිටර් ජෙට්ස් වල IRST ඔප්ටෝ ඉලෙක්ට්‍රිකල් සිස්ටම් එකක් තියෙනවා ඉන්ෆ්‍රාරෙඩ් සර්ච් ඇන්ඩ් ට්‍රැකින් කියලා. ඒක හරහා ඉදිරියේ කිලෝමීටර් 50ක් 60ක් ඉදිරියේ එන යම්කිසි හීට් සෝස් එකක් සාමාන්‍ය ගුවන් යානයක එන්ජිමෙන් රස්නයක් නිකුත් වෙනවා. ඒ රස්නේ ට්‍රැක් කරන්න පුළුවන්. ඒතර රේඩාර් සම්බන්ධයෙන් අපි කියනවා ස්ටෙල්ත් ගුවන් යාන F22 F35 කියන්නේ ස්ටෙල්ත් ගුවන් යාන කියලා අපි සලකනවා. ඒවා රේඩාර් තරංග ඇබ්සෝබ් කරනවා. එහෙම නැත්නම් ඒවා ඩිෆ්ලෙක්ට් කරනවා. නැවත මූලාශ්‍රයට එවන්නේ නැහැ. ඒක නිසා අපිට ඒවා ඈත ඉඳලා ඩිටෙක්ට් කරන්න අමාරුයි මේ ප්ලේන්ස්. නමුත් ඒ ප්ලේන්ස් උනත් මේ ඉන්ෆ්‍රාරෙඩ් සර්ච් ඇන්ඩ් ට්‍රැකින් සිස්ටම් එකට අහු වෙනවා. මොකද ඒගොල්ලොත් යම්කිසි උෂ්ණත්වයක් නිකුත් කරනවා ඒගොල්ලන්ගේ එන්ජින්ස් වලින්. එතකොට දැනට තියෙන සෙන්සර්ස් වලට මේක විවිධ ඒ කියන්නේ එක්තරා දුරකදී මේ සෙන්සර් එකේ සෙන්සිටිවිටි එක මදි වෙනවා ඒ ප්ලේන් එකක් ඩිටෙක්ට් කරන්න. උදාහරණයකට හේතුව තමයි මේ සුපර් කන්ඩක්ටිවිටි නැති නිසා මේ සෙන්සර් එකේ ඒ සෙන්සර් එක ඇතුලේ ඇති වෙන හීට් එක නිසා අර එළියෙන් එන හීට් එකයි ඇතුලේ හීට් එකයි අතර මට්ටමක් එනවා. ඒ දෙකේ වෙනසක් හොයන්න බැහැ. එතකොට ඒ සෙන්සර් එකේ threshold එක පැන්න කියලා අපි කියනවා. sensitivity threshold එක. එතනින් එහා අපි ගන්න readings සාර්ථක නැහැ. උදාහරණයක් විදිහට මේ මයික් එක සලකන්නකො. දැන් මේ මයික් එකට මම ෆෑන් එකක් දාලා තියෙනවා. මම හයියෙන් කතා කරන නිසා එයා ෆෑන් එකේ සද්දෙට අභිබවා මගේ ශබ්දය අයිඩෙන්ටිෆයි කරනවා. නමුත් මමත් ෆෑන් එකේ ශබ්දය ගාවටම සද්ද අඩු කරලා කතා කරොත් මම මේ හරිය noise reduction නැති කරනවා ෆිල්ටර් එක. එතකොට ඒක ඕගොල්ලන්ට ඇහෙන්නේ නැහැ. ඒක ඕගොල්ලන්ට ඇහෙන්නේ නැහැ. මොකද හේතුව ෆෑන් එකේ සද්දේ මගේ සද්දෙයි මෙන්න මේ ලෙවල් එකට ආවම ඒක ඩිස්ටින්ග්විෂ් කරලා වෙන් කරලා ඕගොල්ලන්ට හඳුනා ගන්න බෑ. අන්න ඒකම තමයි මේ IRST sensors වලත් වෙන්නේ. ඒක ඇතුලේ heat එකයි අර ඈත heat එක අතර වෙනස හඳුනා ගන්න බැරි වෙච්ච එක මගේ sensor එකේ threshold එක පැන්න. ඒකෙන් ලැබෙන data reliable නැහැ. අන්න ඒක නැති වෙනවා. ඇයි හේතුව? ඇයි මේ super conductivity නිසා අර ප්‍රතිරෝධය නැති නිසා ප්‍රතිරෝධයෙන් මේ ශක්තිය විදිහට තාපය නිකුත් වෙන්නේ නැති නිසා ඒ sensor එක highly sensitive sensor එකක් වෙනවා. කිලෝමීටර් 100 ගණක් සමහරට දහස් ගානක එහා පැත්තේ තියෙන heat source එකක් ඉතා tiny. අපි ගිනි කූරක් දැල්ලුවත් එයාට ඒක හොයාගන්න පුළුවන් sensitivity එකක් ලැබෙනවා. ඕක මම ෆයිටර් ජෙට්ස් උදාහරණයක් ගත්තේ මම ආස කරන ෆීල්ඩ් එකක් නිසා. දැන් ඔයගොල්ලෝ හිතා ගන්න sensors පොදුවේ sensors ඕන එකකට මෙන්න මේ super sensitivity level එකට යන්න පුළුවන්. ඉතින් කොච්චර වෙනසක් වෙයිද අපේ දුරේක්ෂ, අපේ රේඩියෝ දුරේක්ෂ, අපේ කැමරා, අපිට එදිනදා ජීවිතේ භාවිත කරන අපේ වාහනවල තියෙන sensors, LiDAR, ground penetrating radar, sonar මන් දන්නේ නැහැ. මේ sonar මම හැම ශේෂ්ත්‍රයකම ප්‍රවීණයෙක් නෙමෙයි. හිතා මට වැරදුනා නම් ඔයගොල්ලෝ කමෙන්ට්ස් වල නිවැරදි කරන්න. මේ හැම සෙන්සර් එකක්ම පැහැදිලිවම මේ noise කියන එකෙන් සෑහෙන ප්‍රමාණයක් අඩු වෙනවා. ඊට පස්සේ අපි එමුට එකක් අපි දන්න දේවල් වලට. අපිට දැන් ලයිට් බිලක් කියනවනේ. මේ දවස්වල ලංකාවේ ලයිට් බිල දරා ගන්න බැරි තරම් කියලා කියනවනේ. මේ ලයිට් බිලෙන් ප්‍රධාන කොටසක් වැය වෙනවා ශක්ති හානියට සහ ශක්ති ගබඩා කීමට යන වියදම් වලට. එතකොට ශක්ති හානිය අපිට සම්පූර්ණයෙන්ම වළක්වා ගන්න පුළුවන් room temperature super conductor එකක් තියෙනවා නම් අපේ ගෙදරට එන වයස් වලට ශක්ති හානියක් නැත්තම් විදුලි බල මණ්ඩලයේ ඒ අදාළ තැන ඉඳන් අපිට transformers ඕනේ වෙන්නේ නැහැ මං හිතන්නේ හරියට බැලුවොත්. මොකද ඒගොල්ලොත් ඉන්නේ නෑ. ඒතකොට අපේ නිවසට ඉලෙක්ට්‍රිසිටි විදුලිය පැමිණීමේදී ට්‍රාන්ස්මිෂන් ස්ටේෂන් එකේ ඉඳන් කිසිම අගදි ශක්ති හානියක් වෙන්නේ නෑ. ඒ නිසා ඒ ශක්ති හානිය ඒ නිසා අපිට වැඩි දුර විදුලිය නිෂ්පාදනය කරන්න වෙන්නේ නෑ. ඒ ශක්ති හානිය ඉතින් ඒ ශක්ති හානිය නිසා අපත යන විදුලිය ප්‍රමාණය ඉතිරි වීම තුළ අපේ ගෙදරට එන ලයිට් බිල 90ක් 95ක් අතර ප්‍රමාණයකින් අඩු වෙන්න ඉඩ තියෙනවා. හරි. එතකොට හිතන්න ලෝකයේ එනර්ජි ඩිමාන්ඩ් එක කොච්චර ප්‍රමාණයකින් අඩු වෙනවද කියලා. ඒක next level වෙනවා. ඒ ඔස්සේ අපිට අපිට ආර්ථික පැත්තෙන් ලෝකයේ රටවල් පවා ලොකුවට වෙනස් වෙන්න හැකියාව තියෙනවා. ඊටත් අමතරව අපිට අලුතෙන් ශක්තිය අතිරික්තයක් තියෙනවා. අලුත් පර්යේෂණ එක්ස්පෙරිමන්ට්ස් කරා. ඊට පස්සේ අපි ෆෝන්ස් ගන්න. ඒතර ෆෝන්ස් ගත්තොත් අපි බැටරි එක රත් වෙනවානේ. ෆෝන් එක රත් වෙනවා. මේ කිසිම දෙයක් මෙතනින් ඉස්සරහට වෙන්නේ නැහැ. ඒ වගේම අපිට ශක්තිය කියන්නේ අපි ශක්තිය ගබඩා කරලා තියාගන්නකොට ශක්තිය ගබඩා කරලා තියා ගැනීමේදී ශක්ති හානියක් සිදු නොවන නිසා අපිට අතිවිශාල එනර්ජි ඩෙන්සිටි එකක් ලබා ගන්න පුළුවන් අපේ ඒ එක්ක එන බැටරිස් වලින්. ඒ වගේම යම්කිසි පරිපථයකට ශක්තිය ලබා දීලා ඒ පරිපථයෙන් යම්කිසි කාර්යයක් නොකරන තාක්කල් අපිට බැටරිය ගලවලා තියන්න පුළුවන්. කියන අපිට බැටරිය හයි කරලා යම්කිසි පරිපථයකට ශක්තිය ලබා දීලා බැටරිය අයින් කරාට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද සුපර් කන්ඩක්ටිවිටි නිසා ශක්ති හානියක් වෙන්නේ නැහැ. ඒ පරිපථයෙන් යම්කිසි වෙනත් කාර්යයක් කර ගන්නාතුරු ඒකේ ශක්තිය වෙනත් ශක්තියකට පරිවර්තනය වනතුරු අපිට ඒකේ ශක්තිය ගබඩා කරලා තියාගන්න පුළුවන්.
මේ හිතන්න කොච්චර වෙනස් වෙනවද අපි මේ දන්න සියලුම දේවල්. සියලුම ටෙක්නොලොජිස් උඩු යටිකුරු වෙනවා. ඒ වගේම මේකේ තව දෙයක් තියෙනවා අප ඔයගොල්ලෝ දැකලා ඇති මැග්නටික් ලෙවිටේෂන් ඔය විදුලි නෙමෙයි චුම්බක දුම්රිය කියන එක. ඉතින් ඒක හරිම ලේසි සුපර් කන්ඩක්ටිවිටි එකක් ශක්තිය හානියක් නැහැ. අනිත් එක සුපර් කන්ඩක්ටර් එකක තව ගුණයක් තමයි ඉලෙක්ට්‍රිකල් මැග්නට් එකක් ඉලෙක්ට්‍රොමැග්නටික් ෆීල්ඩ් එකකට රෙසිස්ට් කරන එක. ඒ කියන්නේ ඒකට ප්‍රතිරෝධය දක්වන එක. ඒතකොට අපිට ලෝහයක් අරගෙන ඒකට වයර් ඔතලා ඒක ඉලෙක්ට්‍රොමැග්නට් එකක් කරන්ට් ෆ්ලෝ ඔයගොල්ලෝ දන්නවා. අපිට අවශ්‍ය වෙලාවට ඒක ඔන් ඔෆ් කරන්ට් ෆ්ලෝ ඒකේ තියෙන ශක්තිය ප්‍රමාණය වෙනස් කරන්න පුළුවන්. ඒ වගේ දෙයකට උඩින් සුපර් කන්ඩක්ටිවිටි මෙටල් එකක් හයි කරපු කෝච්චි පෙට්ටියක් තිබ්බොත් මේ එනර්ජි එක රෙසිස්ට් කරන නිසා මෙයා මෙහෙම ඉස්සලා තියෙනවා. ඒක දැනටත් තියෙනවා. නමුත් ශක්ති හානියක් එක්ක වෙන්නේ. දැන් ඉස්සරහට ඒ ශක්ති හානිය නැති වෙනවා. එතකොට ඒ ශක්ති හානිය නැතුව අපිට ඉතා සුළු බලයකින් ලොකු මැග්නටික් ලෙවිටේෂන් තියෙන ට්‍රේන් එකක් ලොකු වේගයකින් මූව් කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඔය වගේ හිතා ගන්න බැරි ඉම්ප්ලිකේෂන්ස් ගණනාවක් මේ ඒරියා එකේ අපිට ලැබෙනවා. ඉතින් ලෝකයේ දුරන්නේ විදුලිය මත. මේ විදුලිය සොයා ගැනීමෙන් පස්සේ තමයි මානව වර්ගයාගේ ශිෂ්ටාචාරය මෙහෙම growth එක ආපු එක මෙහෙම ගියේ. ඉතින් අපි දන්න ක්වොන්ටම් කම්පියුටිං වලට ක්ලාසිකල් කම්පියුටිං වලට උනත් අපිට දැන් තියෙන ප්‍රොසෙසර් කූලින් සිස්ටම්ස් මේ මොනවාක්වත් අවශ්‍ය වෙන්නේ නැහැ. ප්‍රොසෙසර්ස් වලට උනත් මීට වඩා ලොකු වේගයකින් අපිට ගණනය කිරීම සිදු කරන්න පුළුවන්. ඉතින් අපි කම්පියුටර්ස් ෆෝන්ස් මේ හැම ඩිජිටල් ඩිවයිස් එකක්ම වෙනස්ම ලෙවල් එකකට ගෙනියන වැඩක්. ඉතින් ඕක තමයි සුපර් කන්ඩක්ටිවිටි එකක වැදගත්කම, සුපර් කන්ඩක්ටිං මෙටල් එකක වැදගත්කම. ඉතින් මම ඔයගලන්ට ආරාධනා කරනවා මේ වගේ දේවල් වලින් ඉන්ස්පයර් වෙන්න. දිනදා ලංකාවේ විශේෂයෙන්ම මේ ලංකාවේ ඔඩියන්ස් එකට මම කතා කරන්නේ. ඉතින් මේක කරන්න සිංහලෙන් කරන්න හේතුව ඒකයි. මොකද මේ ලංකාවේ තියෙන දේශපාලනික සහ සමාජීය ආර්ථික තත්ත්වයන් උඩ ඔයාලගේ හීනවලට අනේක නවත්ත ගන්න එපා. ඔයාලගේ හීනවලට ඔයගොල්ලෝ යන්න ඕනේ. ඒකට කවුරු හරි බැක් කරන්න ඕනේ. ඒ වගේම ඒකට දිරිගැන්වෙන මට්ටමේ මොනියම් හෝ කන්ටෙන්ට් එකක් අන්තර්ජාලයට රිලීස් වෙලා තියෙනවා. ඇත්තටම කිව්වොත් මම අතිශය කාර්යබහුල කෙනෙක්. මට මේවා කරන්න තියෙන කාලේ ඉතාම අමාරුයි. නමුත් මම තීරණය කරා අපේ යාළු සෙට් එකත් එක්ක ඒගොල්ලෝ දන්නවා අපේ පොඩ්කාස්ට් වල ඉන්නවා දසුන් ඉස්සුරු සඳකත්. ඉතින් මේගොල්ලොත් මේ ඒරියා එකට ගොඩක්ම ඉන්ටරෙස්ටඩ් සහ ආසාය. ඒ වගේම මේ සමාජයේ තියෙන ප්‍රශ්න වලින් හැමතිස්සෙම අපි මිරිකිලා ඒව ගැනම හිතේ තින්න ගියොත් අපේ ඇතුලේ ඉන්න ළමයා අපි මරනවා. අපේ ඇතුලේ ඉන්න නිර්මාණශීලී පුද්ගලයා අපි මරනවා. ඒ දේ නොකර පුළුවන් තරම් වෙනස් මානයන් හොයාගෙන යන්න තමයි මේ channel එක අපි ආරම්භ කරේ. ඒකත් එක ආරමුණක් මේ channel එකේ. ඉතින් ඒක නිසා රැඳිලා ඉන්න subscribe කරලා තියාගන්න. අපි ඉස්සරහට මේ වගේ දේවල් අරන් එනවා. එකම දේ මම ඔයගලන්ට ආරාධනා කරනවා. මේ ඔයගලන්ගේ තියෙන විද්‍යාත්මක කුතුහල නැති කරගන්න එපා. මිත්‍යා විශ්වාස පස්සේ දුවන්න එපා. හැමදේම ප්‍රශ්න කරන්න. ඒ වගේම අලුත් දේවල් වලට ඕපන් වෙන්න. මිත්‍යා විශ්වාස ප්‍රස්සේ යන්න එපා කිව්වට ඒ වෙයි සයන්ටිෆික් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවද නැද්ද කියන එක ගැන ඔයාලා කුතුහලයෙන් විමසුවා බැලුවට කමක් නැහැ. ඒ වගේම යන්න කලින් මතක් කරනවා e-learning.lk හරහා අපි ලබා දෙන පාඨමාලා ගණනාවක් මේ දවස්වල ක්‍රියාත්මකයි. ඔයගලන්ට තාමත් සම්බන්ධ වෙන්න පුළුවන්. අපේ Python for beginners, ඒ කියන්නේ Python for data science and AI පැත්තත් චුට්ටක් යනවා. ඒ වගේම AI සම්බන්ධ වෙනම පාඨමාලාවක් අපේ තියෙනවා. කොහොමද data set එකක් අරන් predictions ගන්න සහ ChatGPT වගේ දේවල් ඉන්ටිග්‍රේට් කරලා ඔයගලන්ගේ product එකක් හදාගන්න කියලා. ඒ වගේම web development සහ web design පාඨමාලා වලට දැන් අපිට in-text ගන්න බෑ. ඒක කාලේ ඉක්ුත් වෙලා web development පාඨමාලාවට සවසාසි දෙකක් යනකම් අපි කට්ටිය බඳවා ගන්නවා. ඒකට කැමති අයට links අපේ තියෙනවා first comment එකේ තියෙන links වලින් සහ description එකේ තියෙන links වලින් සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම අපේ degree program එක අපි පටන් ගන්නවා කොළඹ යුනිවර්සිටි එකත් එක්ක. මේ සැප්තැම්බර් මාසයේ අපි දැනුම් දීම කරනවා. ඒකට කැමති සම්බන්ධ වෙන්න අය විශේෂයෙන්ම Bachelor of Information Technology ඒකට සම්බන්ධ වෙන්න කැමති අය ඕගලන්ට පුළුවන් ඒ තියෙන Google form එක පුරවලා අපේ first comment එකේ description එකේ ඒකට ඕගලන්ගේ interest එක තියන්න අපි ඕගලන්ට කතා කරන්න වෙලාව ආවම